හැමදෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි බලමු කොහොමද මේ වල්ගතරුව කරන්න කියලා. මේ නත්තල් තරුව මම මෙතන ඒ වල්ගතරුවේ ෆොටෝ එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති මම දාන් තියෙනවා මේ එක තරුවට, ඒ කියන්නේ එක කොටසට තියෙන LED ගාන තරුව රයිට් ස්ටාර් LED හැටක් තියෙනවා. එතකොට ස්පිනර්, එතකොට එක්ස්ලයිට්ස් භාෂාවෙන් ස්පිනර් කියලා කියන්නේ මෙන්න මේ කැලරි කියන ස්පිනර් කියලා. right මේකේ legs මේවට කියන්නේ legs කියලා 1 2 3 4 5 legs පහක් තියෙනවා. එතකොට ස්පිනර් එකේ ඔක්කොම LED 25යි. tail එක මේ tail එකේ LED 100යි. එතකොට මේ total එක LED 185යි. එතකොට අපි signal එක දෙන්නේ මම ඒකත් ලකුණු කරලා තියෙනවා. මෙන්න මෙතනින් right පළවෙනි signal එක data in කරන්න මෙතනින්, ඊළඟට මෙතනින් out වෙන එක මෙන්න මෙහෙම ගිහිල්ලා right ඔයගොල්ලන්ට පේනවා ඇති in out දාලා තියෙනවා. තරුවට එනවා. තරුව වටේ මෙහෙම යනවා in out ගිහිල්ලා තරුවේ මෙතනින් out වෙලා මේ tail එකට මෙතනින් පටන් ගෙන මෙහෙම යනවා. මේක මේ විදිහටම කරන්න ඕනේ. මම මේක පෙන්වන්නේ මම මේක දැන් මේ ඩිසයින් එක එක්ස්ලයිට්ස් එක සෙටප් කරගන්නවා. ඕගොල්ලන්ට මේක තේරෙන්න තමයි මම මේක පෙන්වන්නේ. right මේක මේ විදිහට ඕනේ. ඕගොල්ලන්ට පුළුවන් ඕනනම් tail එකකින් පටන් ගෙන තරුවට ගිහිල්ලා ස්පිනර් එකට ගිහිල්ලා කරන්න. right හරි එහෙනම් අපි බලමු මේක එක්ස්ලයිට්ස් එකේ සෙටප් කරන්න කොහොමද කියලා. අපි මේක ඕපන් කරලා තියමු අපිට බලන්න. එතකොට එක්ස්ලයිට්ස් එකේ පළවෙනිට කරන්න ඕනේ ඕගොල්ලන්ගේ අදාළ channel ගාන සෙට් කරන එක. මේ null එකේ මම මේ කලින් කියලා දීලා තියෙනවා. එතකොට අපි add null ගිහිල්ලා අපිට LEDs 185ක් තියෙන නිසා අපි දන්නවා එක LED එකට channel 3ක් තියෙනවා. එතකොට 185 තුනෙන් වැඩි කළා 3 වැඩි කරාම 555 එනවා. අපි ඒක මෙතන දානවා 555. right save. right දැන් ඒක save වුණා. හැමතිස්සෙම save කරන මත තියාගන්න. right ඊළඟට අපි යනවා layout එකට. layout එකේ තමයි අපේ මෙන්න මේ LED තරුව නිර්මාණය කරන්නේ. ඔයගලන්ට මේ slides වල තියෙන models අරගෙන right අපි දැන් ඒක හදාගන්න බලමු. හරි අපි ඉස්සෙල්ලා බලමු ලේසිම කෑල්ල මේ ස්පිනර් එක හදාගන්න. අපි ස්පිනර් එක හදන්න slides එකේ ස්පිනර් මොඩල් එක තියෙනවා. මෙන්න මෙතන මෙන්න තියෙනවා ස්පිනර් එක. right අපි මේක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ගන්න. right දැන් මේ ස්පිනර් එකේ අපිට ස්පිනර් එකේ legs තියෙනවා 1 2 3 4 5 පහක් තියෙනවා. මේ ස්පිනර් එකේ 1 2 3 4 5ක් තියෙනවා. එතකොට අපිට එක මේ ආම් එකකට LED 5ක් තමයි තියෙන්නේ. එතකොට මේකේ බලමු අපි කොහොමද කියලා. මේකේ LED ට වැඩි තියෙනවා. අපි ඒක ඇඩ්ජස්ට් කර ගන්න ඕනේ 5ක් වෙන්න. right අපි මේ ස්පිනර් මොඩල් එකේ අවශ්‍ය ඩීටේල්ස් වෙනස් කර ගන්න පුළුවන් මෙන්න මේ කොටස් වලින්. right එතකොට ඒගොල්ලන් පෙන්නනවා එක ස්ට්‍රින්ග්ස්. මෙතන අපි පාවිච්චි කරන්නේ එක ස්ට්‍රින්ග් එකක් තමයි. ඒක හරි arms per string. එතකොට ඒගොල්ලන් මේ arms කියන්නේ මෙන්න මේ කෑලි. හරි මේ legs arms නැත්නම් legs කියලා කියනවා. මේ අත් වගේ තියෙන කෑලි වල තමයි arms කියන්නේ. ඒවා පහක් තියෙන එකත් හරි. එතකොට තව තියෙනවා lights per arm. ඒ කියන්නේ එක arm එකකට තියෙන light ගාන. දැන් මේකේ තියෙන්නේ 10යි. හරි එක arm එකකට තියෙන light 6යි. එතකොට අපි මේක අපේ තියෙන 5ක් නිසා අපි 5ක් කරනවා. right දැන් වල පේනවා ඇති 5කට වෙනස් වුණා. අපි මේක save කරනවා. right එතකොට ඒක හරි. එතකොට අපි බලමු වයරින් එක. අපි මෙතනට යන්නේ නැතුව අපි මෙන්න මේක ක්ලික් කරලා මම මේ කලින් උත් කියලා දීලා තියෙනවා. හරි මේක ක්ලික් කරලා වයරින් view එක බලමු. හරි හරි මේ මෙතනින් පටන්ගෙන එකේ ඉඳන් 5 හරි අපිට අවශ්‍ය දේ තමයි වයරින් එක යන්නේ. පේනවනේ. හරි ඒකත් හරි. right දැන් අපි එක එහෙම තියාගමු. right දැන් මම මේකට කනෙක්ට් කරගන්නවා අපේ තරුව. මෙන්න මේ තරුව කනෙක්ට් කරගන්න. right එතකොට අපි යනවා එක්ස්ලයිට්ස් මොඩල් වලින් මේ තරුව මේ තියෙන්නේ create new star ක්ලික් කරලා
මෙන්න අපේ තරුව. හරි ඔන්න අපේ තරුව. right එතකොට දැන් අපිට මේ තරුව වෙනස් කරගන්න වෙනවා අපේ මේ ෆොටෝ එකේ තියෙන විදිහට. අපි දන්නවා මේ අපේ තරුවේ LED 60ක් තියෙනවා. right දැන් අපි මෙතන තියෙන මේ පැරාමීටර්ස් වෙනස් කරලා මේ තරුවේ ෂේප් එක වෙනස් කරගන්න ඕනේ. right එතකොට අපි දැන්ට බලමු මේ තරුවට තරුවේ තියෙන පැරාමීටර්ස්. හැමතිස්සෙම ඔයගොල්ලන් මෙතන මේක රීඩ් කරනකොට මෙන්න මේ වගේ සිලෙක්ට් වෙලා තියෙන්න ඕනේ අවශ්‍ය මොඩල් එක. දැන් අපිට ස්පින්නර් එක සිලෙක්ට් කරනවා නම් මෙන්න මේ වගේ සිලෙක්ට් වෙලා තියෙන්න ඕනේ. දැන් අපි මෙතන වෙනස් කරන තරුව නිසා තරුව මෙන්න මේ වගේ සිලෙක්ට් වෙලා තියෙන්න ඕනේ. right ඊළඟට අපි බලමු string one string එක හරි nodes per string. මේ කියන්නේ nodes per string කියන්නේ දැන් මෙතන nodes කියන්නේ channels නෙමේ lights. right nodes per string තියෙනවා 50. يعني මේ තරුවේ LED 50ක් තියෙනවා. අපි බලමු අපිට LED කීයක් ඕනද කියලා තරුවට. අපිට ඕනේ LED 60ක්. හරි අපි මේක LED එතන 60 කියලා දාමු. right ඔබට පේනවා ඇති LED ගාන වැඩි වුණා. points කියන්නේ මෙන්න මේ points 1 2 3 4 5 මේකේ පහක් තියෙනවා. ඒක පහයි. අපි මේක wiring view ගිහලා බලමු. wiring view right පටන් ගන්න තියෙන්නේ තරුව මෙතනින් right ඊළඟට 7 හරි අපිට ඕන දේ තරුව තියෙනවා. එතන තරුව වයර් කරන්න ලේසි ක්‍රම එකයි තියෙන්නේ. ඒ විදිහට මේක වයර් වෙලා තියෙනවා. right හරි දැන් අපිට මේ tail එක හදා ගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ පේනවා ඉතින් මේකේ tail එකට tail එකම කියලා එකක් නෑ. නමුත් අපිට පොඩ්ඩක් හිතුවොත් මේක තියෙන කැලේ වලින් tail එක හදා ගන්න පුළුවන්. මම ඒකට පාවිච්චි කරනවා මෙන්න main tree කියන එක. right මේ tree කියන එක ඇත්තටම තියෙන්නේ tail එකකට වගේ නෙමෙයි Christmas tree එකට. මම දැක්කා අපේ ෆෑන් කෙනෙක් මේ Christmas tree එක පාවිච්චි කරලා අපේ controller එක use කරලා Xlight වලින් ලස්සන නත්තල් ගහක් හදලා තියෙනවා. ඔයගොල්ලෝ try කරන්න එහෙම හදන්න. ඒක හදන්න පුළුවන් හරි පහසුවෙන්. නමුත් දැන් මම මේක පාවිච්චි කරන්නේ අපේ මේ tail එක හදන්න. right දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ත්‍රිමාන රූපයක් මේ තියෙන්නේ. අපිට මේක ත්‍රිමාන නෙමෙයි අපිට ඕනේ ද්විමාන එකක් 2D එකක්. මොකද අපේ tail එක මේ විදිහට තියෙන්නේ. අපි කරන්නේ මේ ඉස්සෙල්ලා ගිහිල්ලා මේ tree එකේ parameters වෙනස් කරනවා අපිට tail එකක් එන විදිහට. right දැන් එතකොට අපිට පුළුවන් ඉස්සෙල්ලා ගිහිල්ලා මේ type කියන එක round කියන එක flat ගන්න. අන්න flat කරගුවම දැන් අපිට එනවා මේ වගේ එකක්. right ඊළඟට අපිට පේනවා මේක සෑහෙන වැඩි LED අපි මේක අඩු කරගන්න ඕනේ. මේකේ තියෙනවා strings 16ක්. අපි මේක මේ කියන්නේ මේ strings 16ක් තියෙනවා. කියන්නේ controllers output 16කින් තමයි මේකට දෙන්නේ. right අපි එහෙම නෙමෙයි අපි මේක තනි string එකකට කරනවා. දැන් මෙතන තනි string එකයි තියෙන්නේ. අපේ shape එක වෙනස් වුණා. බය වෙන්න එපා. අපි එතනට එමු. right ඊළඟට nodes per string. මේගොල්ලන් අහනවා string එකට තියෙන්න පුළුවන් nodes ගන්න. දැන් මෙතන තියෙන්නේ 50යි. නමුත් අපිට nodes කියන්නේ හැමතිස්සෙම මතක තියාගන්න LED lights කියන එක. right අපි දන්නවා අපේ මේ tail එකට 100ක් තියෙනවායි කියලා. ඒතකොට අපි මෙතන ගිහිල්ලා මේක 100 කියලා දාන්න. right 100යි. තාම අපි shape එක ඇවිල්ලා නැහැ. අපි එතනට එමු. දැන් ඊළඟ තියෙනවා strands per string. right strands per string කියන්නේ මේ string එකට මේ වගේ කොටස් කීයක් තියෙනවද කියන එක. මේ වගේ මේ කොටස් මේ වගේ strands මේ වගේ එකට කියන්නේ strand එකක් කියලා. කියන්නේ මේක strand එකක්. මේක තව strand එකක්. එතකොට මේක ඔයගොල්ලන්ට පේනවා ඇති strands තියෙනවා 1 2 3 4 5 පහක් තියෙනවා. right එතකොට අපි මෙතන ගිහිල්ලා strands per string පහක් කියලා දානවා. right ඔන්න දැන් අපේ shape එක ලස්සනට ඇවිල්ලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේක අපේ සිග්නල් දෙන තැන් සහ එකකට එකක් කනෙක්ට් වෙන තැන් සෙට් කරගන්න. right අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. දැන් අපි ඉස්සෙල්ලම අපි යනවා අපේ පළවෙනිටම සිග්නල් එක දුන්න ස්ථානෙට. මොකද්ද අපි පළවෙනිටම සිග්නල් එක දුන්නේ? මේ ස්පින්නර් එක. ස්පින්නර් එකෙන් තමයි අපි ස්ටාර්ට් කරලා තියෙන්නේ. අපි ස්පින්නර් එකේ මෙන්න මෙතනින් තමයි දීලා තියෙන්නේ. ඇතුලේ තැනකින්. අපි බලමු මේ ස්පින්නර් එකේ කොතනටද සිග්නල් එක දීලා තියෙන්නේ කියලා. හරි. අපිට ඒක easily බලන්න පුළුවන් මේ wiring view කියලා ගියාම. හරි. ඔයගොල්ලෝ පේනවා ස්පින්නර් එකේ සිග්නල් එක දීලා තියෙන්නේ එළියෙන්. right හැමතිස්සෙම බලාගන්න මේ view එක reverse view එක. හරි. ස්පින්නර් එකේ සිග්නල් එක දීලා තියෙන්නේ එළියෙන්. අපි මේක අපිට ඕනේ මෙතනින් දෙන්න. right අපි දැන් ඒක කොහොමද කරන්නේ? අපි යනවා ඒක කරන්න මේ parameters වලට. right මේ parameters වලට ගිහිල්ලා මේ ස්පින්නර් එකේ
ගිහලා මේ ස්ටාර්ටින් ලොකේෂන් කියන තැනට යනවා. හරි ස්ටාර්ටින් ලොකේෂන්. දැන් මෙන්න මේකේ ස්ටාර්ටින් ලොකේෂන් කීපයක් තියෙනවා මේ බලන්න. හරි අපිට ඕනේ සෙන්ටර් අපිට යන්න ඕනේ මේ අතර. අපි ඉස්සෙල්ලා බලමු මේ අතර යනවා කියන්නේ clockwise center clockwise දාලා අපිට ඕන විදිහට මේක ආවද කියලා. right අපි මේක සේව් කරගමු. හැමතිස්සෙම සිලෙක්ට් කරගෙන බලන්න වයරින් view එක. right ඔන්න දැන් ස්පින්නර් එක අපිට ඕන විදිහට ඇවිල්ලා තියෙනවා. මේ උලන් පේනවා ඇති. හරි ස්පින්නර් එක මේ මෙතනින් පටන්ගෙන හරි දැන් මේ පොයින්ට් එක කියන්නේ මෙතන 5 6 මෙතන මේ 6 කියන පොයින්ට් එක මෙතන තියෙන්නේ. මොකද මේක මේ රිවර්ස් view එක නිසා. right හරි ස්පින් එක දැන් අපිට ඕන විදිහට ඇවිල්ලා තියෙනවා. right දැන් අපි අපේ ස්පිනර් එකේ data in එක දෙන තැනත් පළවෙනි තැනත් වයරින් එකත් හරි කියලා අපි දන්නවා. අපි මේක කලින් බැලුවා. අපි වයරින් view එකට ගිහිල්ලා අපිට දැන් තියෙන්නේ අපේ තරුවයි අපේ tail එකයි වයරින් කියන්නේ පටන් ගන්න තැනත් ස්ටාර්ටින් ලොකේෂන් එකත් වයරින් ඩිරෙක්ෂන් එකත් බලලා මේ ඔක්කොම එකට කනෙක්ට් කරගන්න. right එතකොට අපිට දැන් අපි මේකේ වයරින් බලනකොට අපි පාවිච්චි කරනවා මේ තරුව අපේ ඩිසයින් එක. ඔකට පේනවා ඇති තරුවේ මෙතනින් පටන්ගෙන මේ අතර තමයි වයරින් එක ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ අපි කියනවා මේ අතට කියන්නේ ඔල්ලෝසුව කැරකෙන අතට විරුද්ධ අත counter clockwise. right එතකොට අපි බලනවා මේකේ කොහොමද අපේ වයරින් එක තියෙන්නේ කියලා. ඔකට පේනවා ඇති මේක වයරින් view එකට ගියොත් අපිට බලන්න පුළුවන් මේකේ වයරින් එක තියෙන්නේ මෙතනින් තමයි පටන්ගෙන තියෙන එක. හරි නමුත් වයරින් එක මේ රිවර්ස් view එකේ තියෙන්නේ මේ අතට. නමුත් මෙතන රිවර්ස් view එක නිසා මේකේ වයරින් එක තියෙන්නේ මේ අතට. මේකේ තියෙන්නේ clockwise. අපි දැන් මේක counter clockwise කරගන්න ඕනේ. right අපි යනවා මේක කරගන්න මෙන්න මේ starting location කියන තැනට. මේ බලන්න මේකේ තියෙන්නේ bottom center clockwise. අපි මේක bottom center counter clockwise කරගන්න ඕනේ. right දැන් බලන්න wiring view හරි. මේකේ මේ පැත්තට යන්නේ මේ කියන්නේ මේ අතට. හරි ඒක හරි. එතකොට අපේ තරුව හරි. දැන් අපි යනවා අපේ tail එකට. එතකොට අපි ආයේ අපේ රූප සටහන බලනවා. අපේ tail එකේ කොහොමද මේක තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඉතින් tail එකේ මෙන්න මෙතනින් තමයි පටන්ගෙන තියෙන්නේ. පටන්ගෙන මෙහෙම ගිහිල්ලා මෙන්න මේ අතට තමයි යන්නේ. right අපි බලමු මේ tail එකේ කොහොමද තියෙන්නේ කියලා wiring view එක බලන්න. tail එකේ පටන්ගෙන තියෙන්නේ මෙතනින්. ඒ කියන්නේ මේ රූප සටහනේ බැලුවොත් ඒක පටන්ගෙන තියෙන්නේ මෙතනින්. හරි අපි මේක මෙතනින් නෙමෙයි මෙතනින් පටන් ගන්න විදිහට සෙට් කරගන්න ඕනේ. right දැන් අපි බලමු කොහොමද කරන්න කියලා. මෙතනින් පටන්ගෙන අපි මේක උඩට ඔන්න ඔය විදිහට යන විදිහට සෙට් කරගන්න ඕනේ. මේකේ මේ රූප සටහන මේකේ තියෙන්නේ මෙතනින් පටන්ගෙන. තේරෙනවනේ මෙතනින් පටන්ගෙන මෙහෙම යන්න තියෙන්නේ. right අපි දැන් ඒකත් මේක සිලෙක්ට් කරලා මෙන්න මෙතනින් ගිහලා අපි බලමු වෙනස් කරගන්න ස්ටාර්ටින් ලොකේෂන් එකට ගිහිල්ලා මේ බලන්න bottom left යට වම් අත පැත්තේ තියෙන. අපි මේක දාගන්න ඕනේ bottom right එකට. සේව් කරගමු. හරි දැන් අපි බලමු කොහොමද මේක තියෙන්නේ කියලා. wiring view එක හරි එකේ ඉඳන් පටන්ගෙන මෙහෙට යනවා උඩට. ඒ කියන්නේ මෙතන ඉඳන් පටන්ගෙන මේක මෙහෙම යනවා. right එහෙනම් දැන් අපි ඒකෙත් හරි. එතකොට දැන් මේ ටික හරි. දැන් අපිට තියෙන්නේ මේ ටික ඔක්කොම එකට කනෙක්ට් කරගන්න. හරි දැන් මම කනෙක්ට් කරගන්නකොට මම දැන් තව එකක් කියනවා. දැන් ඔයගොල්ලන් අතින් මේක කොහොම හැදලා වෙනස් වුණොත් දැන් මේක ඔයගොල්ලන් මෙහෙම මේක කනෙක්ට් කරනකොට මේ පේනවනේ මේක කනෙක්ට් කරන්න බැරි වෙන නිසා මතක තියාගන්න මේකේ controls මෙතන මේ නිල් පාට නෝඩ් එකට ගිහිල්ලා ඔය එන arrow එක දිශාවට මේක ඇද්දොත් මේකේ aspect ratio එක වෙනස් වෙගෙන යනවා. ඒ කියන්නේ aspect ratio එක වෙනස් නොවි ලොකු වෙනවා. ඒ කියන්නේ දිගපල්ල අනුපාතය වෙනස් නොවි වෙනස් වෙනවා. right මෙහෙම මේක තියාගෙන ඇද්දොත් මේ අතට මේ අතට කියන්නේ අපි කියනවා පොළොවට සමාන්තරව හරිද තිරස් අතර ඇද්දොත් ඒක ලොකු වෙනවා. ඒ නිසා හැමතිස්සෙම මතක තියාගන්න aspect ratio එක වෙනස් නොවෙන්න කරගන්න. ඔයගොල්ලන්ට මේ ඩිසයින් එකට කරකවන්න පුළුවන් මෙන්න මෙතනින් අල්ලලා. right දැන් අපි ගිහිල්ලා මෙන්න මේ ඩිසයින් එක මේ රූප සටහන විදිහට තියෙන විදිහට කනෙක්ට් කරගමු. හරි දැන් මේක ස්ටාර්ටින් ලොකේෂන් එක තියෙන්නේ මෙතන තියෙන්නේ. අපි ඒක ගිහිල්ලා මෙතනට කනෙක්ට් කරගමු. හරි දැන් මම ඒක කරගන්නවා.
අර කලින් තිබු කන්ට්‍රෝල්ස් පාවිච්චි කරලා right. right ඔයගොල්ලන්ට පේනවා මම මේක කනෙක්ට් කරගෙන තියෙනවා පොඩ්ඩක් යහන්න වෙලා තියෙන නිසා ප්‍රශ්නයක් නැහැ නමුත් ඔයගොල්ලන්ට මේක කියන්නේ රූප ඒ ළඟින් යන විදිහට තමයි ඕනේ හරි අපි සේව් කර ගන්නවා ඊට පස්සේ අපි බලනවා මේ අපේ මේ මොඩල් එකේ හරියට කනෙක්ට් වෙලා තියෙනවද කියලා බලන්න ස්පීඩ් එකට තමයි එකේ ඉඳන් 75 channel හරි channel පළවෙනි channel 75 ඒ කියන්නේ channel 75 කියන්නේ ඔයගොල්ලන්ට බල්බ් ගාන බලන්න ඕන නම් මේක බෙදන්න ඕනේ 3ෙන් 75 බෙදීම 3 බල්බ් 25ක් කනෙක්ට් වෙලා තියෙනවා ස්පීඩ් එකට ඊළඟට 76 වෙනි channel එකේ ඉඳන් 255ට right ඒ කියන්නේ 255 කියන්නේ අපි බැලුවොත් LED 85 වෙනකම් හරි ඒ කියන්නේ එතන ඉඳගෙන මෙතන 75 ඉඳන් 255ට මේ ඔක්කොම තුනෙන් බලන්න ඕනේ තුනෙන් බෙදලා බලන්න ඕනේ බල්බ් ටික බලා ගන්න ඔයගොල්ලන්ගේ LED ටික කනෙක්ට් වෙලා තියෙනවා තරුවට ඊළඟට 555 වෙනි channel එක. ඒ කියන්නේ 555 කියන්නේ අපි 555 බෙදුවොත් 3ෙන් 185 185 වෙනි LED එකකින් ඉවර වෙනවා වලිගේ. හරි. එතකොට අපි මේක හරියටම මෙහෙම ඇවිල්ලා තියෙන්නේ අපි කලින් ස්පෙસિෆයි කරපු නිසා හරියටම මේක කරගන්නකොට LEDs ටික ස්පෙસિෆයි කරපු නිසා තමයි මේක හරියටම මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. සේව්. දැන් මම සීක්වෙන්ස් එකට ගිහිල්ලා සීක්වෙන්සස් ටිකක් දාගෙන මම දාගත්ත සීක්වෙන්සස් ටික ඔයගොල්ලන්ට මම කියලා දෙනවා. right දැන් මම ඉන්නේ Xlite එකේ sequencer tab එකේ මම කලින් මේකට මේ අපේ තරුවට ඩිසයින් ටිකක් දාලා සේව් කරන් තියෙනවා. මම ඒක ඕපන් කරන්න මම ඕපන් sequence ගිහිල්ලා මගේ ෆයිල් එක ඕපන් කරනවා. right Xlite command කියලා තමයි තියෙන්නේ. right මේ තියෙන්නේ. right දැන් ඔයාලට පේනවා ඇති මම මේක ප්ලේ කරලා පෙන්නන්න. තරුව ලස්සනට වැඩ කරනවා මෙතන. හරි හරි දැන් මම මේක මෙතන දාගත්ත ඩිසයින් ටික මොනවද කියලා කියන්නම් මම මේ ඩිසයින් දාන විදිහ යන්නේ නැහැ මොකද මම කලින් වීඩියෝ වල මේක කරලා තියෙනවා හරි ඔයගොල්ලන්ගේ ඩිසයින් එකේ මොඩල්ස් තුනක් තියෙනවා නම් මේ මොඩල්ස් තුන මෙන්න මේ විදිහට ලේයර්ස් තුනකින් එනවා tree star spinner කියලා right දැන් ඔයගොල්ලන් මෙන්න මේව ක්ලික් කරොත් ඔයගොල්ලන්ට මේ ඔයගොල්ලන්ගේ ඩිසයින් එකේ ඉන්ඩිවිජුවල් ලයින් එක ගානේ ඇඩ්‍රස් කරන්න පුළුවන් මම ඒක පස්සේ කියලා දෙන්නම් දැනට ඔයගොල්ලන්ගේ ඩිසයින් එකේ මොඩල් එක විතරක් ඇක්සස් කරන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතනින් අරගෙන මේ ඩිසයින් දාන්න දැන් මම බලන්න මම ට්‍රී එකට දාලා තිනවා මෙන්න මේ ඩිසයින් එක හරි මෙන්න මේ ඩිසයින් එක බාස්කින් ඩිසයින් එක මම ට්‍රී එකට දාලා තියෙනවා බාස් කියන එක ඔයගොල්ලන්ට මේ ඩිසයින් එකේ ස්පෙસિෆිකේෂන්ස් පැරාමීටර්ස් බලන්න පුළුවන් මේක ක්ලික් කරොත් හරි මේ ඩවුන්වර්ඩ් යන එක ඔයගොල්ලන්ට පේනවා යටට යන්නේ මේකට දාලා තියෙනවා අප්වර්ඩ් යන එක හරි උඩට ඊළඟට දාලා තියෙනවා expand වෙන එක පේනවා ඇති මැද ඉඳලා දෙපැත්තට expand යනවා right ඒක තමයි tree එකට දාලා තියෙන්නේ මේ example design එක තප්පර 30ක් තමයි run වෙන්නේ ඔයගොල්ලන්ට ඕන නම් මේක මිනිත්තුවක් මිනිත්තු 5ක් මිනිත්තු 30ක් ඒ ආදි වශයෙන් කරගන්න පුළුවන් sequence time එක දික් කරන විදිහත් මම කියලා දීලා තියෙනවා ඒක බලන්න මම මේ වීඩියෝ ඔක්කොම යටින් link කරන්නම් Xlite පිළිබඳ කරපු ඒව බලන්න ඊළඟට star එකට මම කරලා තියෙන්නේ මෙන්න මේ ඩිසයින් එක. ඔයාලට පේනවා තියෙන ඩිසයින් එක මෙතනින් ඉන්නේ plasma. plasma කියන එක තමයි දාලා තියෙන්නේ. plasma කියන එක අරගෙන මම මේ parameters පොඩ්ඩක් වෙනස් කරලා ඒක ලස්සන විදිහට හදලා තියෙනවා. හරි colors හදලා ඊළඟට මම අරන් තියෙනවා star එකටම ඊළඟ ඩිසයින් එක තමයි spiral කියන එක. මේ තියෙන්නේ spiral කියන එක. ඒක මම මේ පොඩ්ඩක් මේ වෙනස් කරලා හදාගෙන තියෙනවා. ඔයගලන්ට මේක try out කරන්න පුළුවන්. හරි. ඔයගලන්ගේ layout එක කරගත්තට පස්සේ ඔයගලන්ගේ design එක දාලා try out කරගන්න පුළුවන්. right. ඊළඟට spin එකට මම දාලා තියෙනවා එකම තනිකර එක design එකයි තියෙන්නේ මේ මෙන්න මේක. ඒකට කියන්නේ pinwheel කියලා. right. pinwheel කියලා. ඒක දාලා තිනවා. ඒකට අවශ්‍ය කර්ව එක මේක කර්ව එකයි දාලා තියෙනවා. මට වෙනවා ඉතින් මේ ලාඩිල් පාට යන්නේ. හරි. මීට අමතරව මේ හැම design එකකම ඔයගොල්ලෝ පේනදී හැම design එකකම ඔයගොල්ලන්ගේ ක්ලික් කරොත් මම brightness එක අඩු කරන් තියෙනවා 150කට. හැම design එකේම මේක කරගන්න මොකද brightness එක අඩු කරන තරමටම මේ design එක හොඳට පේනවා. ඒක නිතරම කරන්න. ඒක මම මේ අත්දැකීමෙන් කියන්නේ හැම එකේම brightness එක 50ට අඩු කරලා තියෙනවා 100ට දුවන්නේ නැහැ. ඉතින් ඕක තමයි මේක ඔහොම තමයි මේක design දාන්නේ. ඔයගොල්ලන්ට මේ තව ඒවා try කරන්න පුළුවන්.
මම ඔයගලන්ට කියනවා මේකක් හදලා try කරලා බලන්න කියලා. එහෙනම් ඉතින් මේ ඩිසයින් එකේ full demo එකක් අපි දැන් බලමු.